Audio Jungle. හොඳයි සියලු දෙනාම ආදරයෙන් පිළිගන්න අද වීඩියෝ එකට. අද වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ කොහොමද පොඩි මයික්‍රෝ ජොබ්ස් කරලා සල්ලි හොයන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී මම පෙන්නනවා මගේ ප්‍රොෆයිල් එක. මම මේ සයිට් එකේ වැඩ කරලා තියෙනවා කලින්. ඉතින් සයිට් එකේ වැඩ කරලා මම හොයපු ගාන තමයි මේ තියෙන්නේ. $415. 415 කියන්නේ ලංකා මුදලෙන් ගත්තම සාමාන්‍යයෙන් රුපියල් 75000කට වැඩි. 75000කට වැඩියෙන් හොයලා තියෙන්නේ පොඩි ජොබ්ස් කරලා. උදාහරණයක් විදිහට Facebook like කරලා YouTube කමෙන්ට් කරලා මේ වගේ පොඩි ජොබ්ස් තමයි කරලා තියෙන්නේ. ඉතින් මම වැඩ කරපු සයිට් එක විදියට කතා කරන්නේ මයික්‍රෝවර්කර්ස් සයිට් එක ගැන. හැබැයි ලංකාවට දැනට මේක සපෝට් කරන්නේ නැහැ. ඉතින් ඊටත් වඩා හොඳ සයිට් එකක් තමයි මේ Picoworkers කියන්නේ. ඉතින් ඔයාලට මුලින්ම මතක් කරන්න සයිට් එකට ඔයාලා මුලින්ම රෙජිස්ටර් වෙන්න ඕනේ. රෙජිස්ටර් වෙන ලින්ක් එක මම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මෙන්න මේ ලින්ක් එකෙන් අනිවාර්යෙන් ඔයාලා රෙජිස්ටර් වෙන්න. හේතුව තමයි ඔයාලට පුළුවන් $0.5ක සයිනප් බෝනසයක් ගන්න. ඒ කියන්නේ රුපියල් 90ක සයිනප් බෝනසයක් ගන්න මේ ලින්ක් එකෙන් යන්න තියෙනවා. ඉතින් ලින්ක් එක තියෙන වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යයෙන්ම මේ ලින්ක් එකෙන් ඔයාලා Picoworkers site එකට join වෙන්න. හොඳයි. දැන් මම කතා කරන්නම් කොහොමද ඒක ගැන join වෙන්නේ කියලා. ඔයා ලින්ක් එක ක්ලික් කරලා ගියාට පස්සේ මෙන්න මේ වගේ page එකකට ඔයා එනවා. එහෙම නැත්නම් ඔයාලට බලන්න මේ sign up කියලා බටන් එකක් තියෙන මේක ක්ලික් කරලා එතනට එන්න. මෙන්න මේ වගේ page එක ආවට පස්සේ ඔයාට කරන්න තියෙන පොඩි දෙයයි මෙතන තියෙන full name කියලා. මේ full name කියන තැනට ඔයාගේ සම්පූර්ණ නම ඇතුළත් කරන්න. email කියන තැනට ඔයා නිතරම use කරන email address use කරන්න. ඒ වගේම තමයි password එක කියලා ඔයාට මතක ඉන්න හොඳ password එකක් දෙන්න. ඒ වගේම තමයි nickname එකට ඔයාට කැමති නම use කරන්න පුළුවන්. space තියන්න නැතුව. country එකට අනිවාර්යෙන් ශ්‍රී ලංකා දෙන්න. ඒ වගේම තමයි මෙතන tick එක දාලා sign up කියන එක දෙන්න. sign up කියන එක click කරාට පස්සේ ඔයාට එනවා ඊමේල් එකක්. මේ ඊමේල් එකේ තියෙනවා ලින්ක් එකක්. ඒ ලින්ක් එක ක්ලික් කරලා ඔයාට පුළුවන් අපව සයිට් එකට එන්න. ඉතින් සයිට් එකට ආවට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඊමේල් එක කන්ෆර්ම් කරාට පස්සේ මෙන්න මේ වගේ අනිවාර්යෙන් ඊමේල් එක කන්ෆර්ම් කරන්න ඕනේ. ඊමේල් කන්ෆර්ම් කරන්න නැතුව ඔයාට ඉස්සරහට යන්න බෑ. ඉතින් ඊමේල් එක කන්ෆර්ම් කරාට පස්සේ මෙන්න මේ වගේ sign in page එකක් එහෙම නැත්නම් login page එකක් එන. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ login කියන එක ක්ලික් කරන්න. හොඳයි. මම හිතනවා දැන් ඔයාලට පැහැදිලි වෙන්න තියලා මතක ඇතුව තාම sign up වුණේ නැත්නම් ඔයා මෙන්න මේ link එකෙන්ම sign up වෙන්න. හේතුව තමයි මේ link එකෙන් ගියාම ඔයාට sign up bonus එකක් ගන්න පුළුවන් නිසා. ඒ වගේම තමයි මගේ referral link එකක් එක ඔයාට පුළුවන් ඒකෙන් ගිහලා sign up වෙන්න. හොඳයි. දැන් මේ විදිහට site එකට ගියාට පස්සේ මම පොඩ්ඩක් explain කරන්න මොනවාද මේ පොඩි jobs mini jobs කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන visit website click 1. ඒ කියන්නේ website එකට visit කරලා click කරනකොට ඔයාලට කියනවා. ඒ වගේම තමයි sign up site එකට sign up වෙන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට පොඩ්ඩක් බැලුවොත් ඔයාලට පොඩ්ඩක් තව මම Picoworkers ගැන කියන්නම්. Picoworkers කියන site එක පොඩ්ඩක් update කරලා තියෙන මේ ළඟදී. ඉතින් පොඩ්ඩක් මේ විදිහට බලද්දී ටිකක් අමාරුයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන click කරලා පරණ site එකට යන්න. පරණ website එකට යන්න. ඔයාගේ username එක email එක password එක ගහලා පරණ site එකටම යන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ වගේ page එකකට යන්න. ඉතින් මෙතන ගියාට පස්සේ මෙතන small jobs කියලා තියෙනවා. මෙන්න මේ small jobs click කරන්න. ඊට පස්සේ ඔයාට බලන්න පුළුවන් මොන වගේද මේ පොඩි jobs තියෙන්නේ කියලා. ඉතින් මෙතන ගොඩක්ම lazy jobs තියෙන්නේ. සමහරක් ඒවා ගොඩක් වෙලාවට site එකකට ගිහලා මෙතන click කරන්න තියෙන්නේ. ඊට පස්සේ එතනින් ගියාම Telegram group වලට join වෙන්න තියෙන්නේ. මෙතන Telegram group වලට sign up වෙන්න තියෙන්නේ. ඉතින් ඊළඟට ගියාම Telegram group එකක් මෙතනක් තියෙනවා තමයි. මෙතන app එකක් install කරන්න තියෙන්නේ. app එකක් install කරන්න තියෙන්නේ. ඊළඟට ඉතින් ඒ වගේ පොඩි දේවල් ඔයාලට කරන්න තියෙන්නේ. මෙතන තියෙන YouTube වීඩියෝ එකක් බලන්න, YouTube වීඩියෝ එකක් බලන්න තියෙන, YouTube වීඩියෝ එක recommend කරන්න තියෙන්නේ, Twitter follow කරන්න තියෙන්නේ. ඉතින් එතනින් එහාට ගියාම තව බලමු ඊමේල් account එකක් හදන්න තියෙන්නේ. මෙන්න මේ වගේ පොඩි jobs තමයි ඔයාලට කරන්න තියෙන්නේ. දැන් බලමු site එක වැඩ කරන්න කොහොමද කියලා. ඉතින් මේ වගේ website එකට ගියාට පස්සේ ඔයා sign up වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන දේ තමයි මෙන්න මේ small jobs කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න බලන්න job name කියලා. job name එකේ මෙතන job එකේ නම. එහෙම නැත්නම් title එක. මොකද්ද කරන්න තියෙන වැඩේ කියලා තමයි ඒකෙන් අදහස් කරන්නේ. ඊට පස්සේ තමයි මෙතන payment
කියලා තියෙනවා. මෙතන කියන්නේ අපිට කීයක් හම්බ වෙනවද කියන එක. සක්සස් රේට් එක කියන්නේ කී දෙනෙක් කරලා කී දෙනෙක්ට සක්සස්ද කියලා. ඉතින් මෙතන සමහරක් වෙලාවට ගොඩක්ම අඩුයි නම් ඔයාලා කරන්න යන්න එපා. TTR කියන්නේ මෙතන ඔයාට දවස් කීයකින් සල්ලි හම්බ වෙනවද කියලා මේ කරපු ගාන. ඉතින් ගොඩක් වෙලාවට මේක 7 වුණාට දවස් 3කින් විතර හම්බ වෙනවා. ඒක තමයි ස්ටේටස් එක කියන්නේ රනින්. ඒ කියන්නේ දැනට මේ ජොබ් එක කරන ගමන් තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන 85 දෙනෙක් යාලා වැඩේට හොයනවා. දැනට 82ක් වැඩේ කරලා කියලා තමයි තියෙන්නේ. ඉතින් මේක පරතරේ වැඩි එකක් තෝරගන්න තරමට ඔයාට හොඳයි වැඩ කරද්දි. හොඳයි. දැන් ඉතින් මේකෙදි කරන් අපි බලන්න ඕනේ මෙන්න මේ ජොබ්ස් වල කියවලා බලන්න ඔයාට කරන්න පුළුවන් ජොබ් එකක් තියෙනවද කියලා. ඊට පස්සේ අපි හිතමු ඔයාට YouTube කමෙන්ට් කරන්න YouTube අපි බලමු ඊට වඩා Gmail account එකක් හදලා YouTube account එකක් හදන්න තියෙනවා. අපි මේක ක්ලික් කරලා ඕපන් කරනවා. ඊට පස්සේ බලමු මොනවද මෙතන තියෙන්නේ ජොබ් එකක් ක්ලික් කරලා ඕපන් කරාම. මෙතන කරන්න තියෙන්නේ කී දෙනෙක් කරාද කියලා මෙතන තියෙනවා. අපිට මෙන්න මේ ගාන හම්බ වෙනවා කියලා තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා ඉන්ටර්නැෂනල් කියලා. ඒ කියන්නේ අපිටත් කරන්න පුළුවන්. සමහරක් වෙලාවට මේ excluded countries වල ශ්‍රී ලංකා කියලා තිබුණොත් ඔයාලා මේ වැඩේ කරන්න යන්න එපා. ඉතින් කරන්න තියෙන්නේ Gmail account එකක් හදන්න කියන American name එකක් use කරලා ඊළඟට ඊට පස්සේ Gmail account එකේ YouTube account එක හදන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ step ටික කරන්න ඕන ටික තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ එයාලා ඉල්ලන ටික තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ අපි මේ job එක කරා කියලා proof එක. ඉතින් මේ විදිහට ඔයාලා කියවලා බලන්න job එක කරන්න පුළුවන්ද කියලා. කරන්න බැරි නම් back ගිහිල්ලා වෙන job එකක් තෝරගන්න. ඉතින් මේක කරන්න පුළුවන් job එක ගන්න ඔයාලට කරන්න දෙන්නේ මේ අදාළ step ටික කරලා මෙතන proof එක දෙන්න. proof ඒ කියන්නේ මෙයාලා ඉල්ලන්නේ email එක හදපු account email address එකයි password එකයි. මෙතන screenshot එකක් ගන්න කියලා කියනවා. channel එක channel එක verified ද කියලා screenshot එකක් ගන්න තියෙන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ එතකොට මෙතනදී channel එක හදලා ඉවරලා එයාට screenshot එකක් දෙන්න තියෙන. screenshot එකක් ඔයාලා මීට screenshot ගන්න කොහොමද කියලා දන්න නැත්නම් පොඩ්ඩක් Google එකේ search කරන්න. ගොඩක්ම ලේසි මේ light shot කියන website එකේ channel එක මේ verify කරන්න කොහොමද කියලා Google වල search කරලා බලන්න channel එක කොහොමද verify කරන්න කියලා. ඉතින් ගොඩක්ම ලේසි වැඩක්. මේක එච්චර අමාරු දෙයක් නෙවෙයි. channel එක verify කරන එක එච්චර ලොකු දෙයක් නෙවෙයි. ඉතින් මේ වගේ මේ ඉල්ලන ටික එයාලා මේ අහන ටික වාට කරන්න පුළුවන් නම් ජොබ් එක කරන්න විදිය තමයි. ඊට පස්සේ මෙන්න මෙතන I accept this job කියන ක්ලික් කරන්න. මෙතන ඔයාලා කොයිලවත් මේක ක්ලික් කරන්න ඕනේ නැහැ. මේක ක්ලික් කරොත් ඔයාගේ ලිස්ට් එකෙන් අයින් වෙනවා. සමහර කෙනාට ඔයාලට පස්සේ හරි කරන්න පුළුවන් හැකියාව තියෙන බල. ඒ නිසා මේක ක්ලික් කරන්න එපා. ඉතින් එයාලා අහන්නේ මේ ස්ටෙප්ස් ටික ඊළඟට ඔයාලට දෙන්න තියෙන ඊමේල් එක පාස්වර්ඩ් එකයි ස්ක්‍රීන්ෂොට් එකක් දෙන්න තියෙන channel එක verify කරන විදිය. ඉතින් channel එකක් verify කරන එක එච්චර අමාරු නෑ. YouTube එකේ search කරොත් ඕන තරම් බලා ගන්න පුළුවන්. මම මේ දැන් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට එයාලා ඉල්ලන මේ විස්තර ටික 1 2 3 කියලා මෙන්න මෙතන තමයි දාන්නේ. අපි YouTube account එක හදපු email address එක ඊළඟට ඒකේ password එක සහ මෙතන add කරන screenshot එකේ link එකක්. ඒ link එක ඔයාලට පුළුවන් මම පොඩි tip එකක් දෙන්නම්. මෙතන light shot කියන software එක use කරන්න. light shot වලින් ඔයාලට පුළුවන් screenshot අරගෙන මේ වගේ link එකක් දෙන්න. එහෙම නැත්නම් මෙන්න මේ site එකට ගිහිල්ලා මෙතන පේන තියෙන site එක මෙන්න මේ site එක. මේ site එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් screenshot එකක් upload කරලා ඒකේ link එක ගන්න. මෙතන click කරලා upload කරලා link එක යාලම දෙනවා. ඒක ඔයාලට මෙතනට add කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙහෙම job එක මෙහෙම අදාළ දේවල් ටික add කරලා පස්සේ මෙතන click කරන්න I confirm that කියන එක. ඉතින් ඒ විදිහට කරාට පස්සේ job එකක් ඔයා කරලා ඉවරයි. ඉතින් ඒ වගේ පොඩි දෙයක් කරන්න තියෙනවා. මෙතනදී මට explain කරන්න වෙලා ගියාට ඔයාලට මේක හුරු වුණාට පස්සේ ගොඩක්ම ලේසි වැඩ කරන්න. ඉතින් job එක කරලා ඉවර වුණාට පස්සේ කරන්න තියෙන දේ තමයි ඔයාලා task එක I confirm කියලා දුන්නාට පස්සේ ඔයාලට කරන්න තියෙන දේ තමයි මෙතන තියෙනවා task අපව site එකේ උඩ බැලුවොත් task I finished කියන එක click කරන්න. මෙතන click කරලා ඔයාලට බලන්න පුළුවන් ඔයා දැනට කරපු ටාස්ක් මොනවාද කියලා. ඉතින් මෙතනදී මේ සයිට් එකේ මම වැඩ කරපු එක පෙන්නන්න. අනිත් සයිට් එකේ ඉතින්
ඔයාලට ඒ විදිහටම කරන්න පුළුවන් ටාස්ක් ටයිප් ෆිනිෂ් කියන එකේදී බලන්න පුළුවන් මොනවද මේ ඉවර කරපු ටාස්ක් කියලා. ඉතින් මේ පේනවා ඇති මෙතන මේ වගේ ටාස්ක් තමයි තියෙන්නේ. ඉතින් එයාලා ගෙවලා තියෙනවා මේ විදිහට. ඉතින් ඔයාලත් පුළුවන් මේ වගේම earn කරන ටාස්ක් ෆිනිෂ් කරපු ටාස්ක් ඔයාලට බලන්න පුළුවන් මෙතනින් ක්ලික් කරලා. හැබැයි මතක තියාගන්න ඔයාලා ටාස්ක් එකක් ෆිනිෂ් කරාට පස්සේ ආපහු එඩිට් කරන්න බෑ. ඒ නිසා ඔයා ටාස්ක් එක ෆිනිෂ් කරද්දී කියන්නේ ජොබ් එක ක්ලික් කරලා ඉවරුණාට පස්සේ ඒ ඩීටේල්ස් හරියටම දෙන්න. ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක අදාළ පාස්වර්ඩ් එකේ අහන දේවල්. ඉතින් මෙතන මම තව පොඩි ජොබ් එකක් නේ එක්ස්ප්ලেইন කරන්න බලමු. අපි කරන Gmail account එකක් හදන අපි ඒ ගැන කතා කරා දැන් පොඩ්ඩකට කලින්. ඉතින් හොඳයි. ඉතින් මේ වගේ ගොඩක් තියෙනවා. ඔයාලා ගිහින් බලන්න. ඉතින් සයිට් එකකට ගොඩක් ඒවට sign up වෙන්න තියෙන්නේ. ඉතින් පොඩි දේවල් තියෙන්නේ. ඕන කෙනෙක්ට කරන්න පුළුවන් දේවල් තියෙන්නේ මේවා. ඉතින් පුළුවන් තරම් බලන්න. මෙතන ලොකු ගණන් වල දේවලුත් තියෙනවා. ඉතින් සමහරක් වෙලාවට app එක download කරලා ඉන්ස්ටෝල් කරන්න තියෙන ඒ වගේ පොඩි දේවල් වලට ඔයාට ගානවා ගන්න සල්ලි හොයාගන්න පුළුවන්. හොඳයි දැන් අපි කතා කරමු කොහොමද සල්ලි මේකෙන් ගන්න කියලා. ඉතින් මෙතන ඔයාට දකුණු පැත්තේ බලන්න පුළුවන් withdraw කියලා බටන් එකක් තියෙනවා. මේ withdraw කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ක්ලික් කරාට පස්සේ මෙතන ඔයාට place new withdrawal request කියන එක දෙන්න තියෙන. හැබැයි මතක තියාගන්න ඩොලර්ස් 5ට වඩා වැඩි වෙන්න ඕනේ එකතුව. ඩොලර්ස් 5ක් වන්න මම හිතන්නේ ඔයාට සතියක් යයි කියලා. එකත් සම අලුතෙන් පටන් ගත්ත කෙනෙක් වුණත් පොඩ්ඩක් මේකේ ටච් එකේ හිටියොත් එහම ඔයාලට ටක් ගාලා ජොබ්ස් ටිකක් කරන්න පුළුවන්. ඉතින් ඩොලර් පුළුවන් තරම් වැඩි ගාණක් එකතු වෙනකන් ඉඳලා ගන්න try කරන්න. හේතුව තමයි එතකොට ඔයාලට මේ ෆී එකක් ඇඩ් වෙන එක මම හිතන්නේ ෆී එකක් යාලා ඇඩ් කරනවා පොඩි ගාණක්. ඉතින් ඒ පොඩි ගාණ සමහර විට යාලා charge කරනවා. ඉතින් ගාණ වැඩි වෙද්දී ඔයාලට ෆී එක අඩු වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි කොහොමත් යාලා 107ක ෆී එකක් ඇඩ් කරනවා. මම හිතන්නේ ඒක තමයි ෆී එක මෙතන අදහස් කරේ. ඉතින් ප්‍රශ්න නැහැ. ඩොලර් 5 වුණත් ප්‍රශ්න නැහැ. 107යිනේ. ඔයා ගාන වැඩි වෙන්න ඔයාගේ මේක වැඩි වෙන්නේ. ඉතින් ඔයාගෙන් charge වෙන ගාන වැඩි වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් PayPal use කරන්න සල්ලි ගන්න. ඉතින් මෙතනදී යාලා විශේෂයෙන් mention කරලා තියෙන දෙයක් තමයි PayPal email එක ඔයාගේ මේ Picoworkers site එකේ email එකට සමාන වෙන්න ඕනේ. ඒ කියන්නේ ඒ email එක හදපු එකම PayPal එකක් ඔයාලා හදන්න ඔයාලා හදන්න. එහෙම නැත්තම් මතක තියාගන්න ඕනේ දේ තමයි ඔයාලට PayPal එකක් එහෙම නැත් වෙන PayPal නමකින් නම් තියෙන්නේ. ඉතින් මේ PayPal තියෙන email එකට ඔයාලා Picoworkers account එක හදන්න. ඉතින් මේක PayPal දැනට ඒ වගේ තමයි ලංකාවට support කරන්න ඕනි PayPal එක. දැන් ලංකාවට PayPal එක support කරන්නේ නැහැ අපි දන්නවා. ශ්‍රී ලංකාවට PayPal support නැහැ. හැබැයි අපිට ගන්න වෙන විදි තියෙනවා. ලංකාවට සල්ලි ගන්න පිලිපීන් විදියට PayPal account හදන්න පුළුවන්. මැලේසියන් විදියට හදන්න පුළුවන්. මේ වගේ එක විදියට PayPal හදලා සල්ලි ගන්න පුළුවන් ලංකාවට. ඉතින් ඔයාලට ඒ ගැන බලන්න පුළුවන් ඕන තරම් ලංකාවේ අය කරපු සිංහලෙන්ම හදපු වීඩියෝස් ඕන තරම් තියෙන PayPal වලින් කොහොමද සල්ලි ලංකාවට ගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් බලන්න. ඉතින් ඔයාලා කවුරු Bitcoin cryptocurrencies ගැන idea එකක් තියෙනවා නම් මෙන්න මේ Litecoin Ethereum වගේ old coins එහෙම නැත්නම් Bitcoin වල සමාන coins වලිනුත් ඔයාලට සල්ලි withdraw කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන අපිට පුළුවන් මේ විදිහට Picoworkers වලින් වැඩ කරන්න. ඉතින් මම හිතනවා ඔයාලට idea එකක් එන්න ඇති කියලා කොහොමද Picoworkers වැඩ කරන්නේ කියලා. ඉතින් මේක ගොඩක් ලේසි. ඉතින් අනිවාර්යෙන් මතක ඇතුව sign up වෙද්දි මගේ link එකෙන් sign up වෙන්න ඔයාලට sign up bonus එක ගන්න. ඉතින් ගොඩක්ම ලේසි මේ site එක වැඩ කරන්න website එක. ඉතින් ඔයාලගේ මේ දවස්වල තියෙන මේ අමතර කාලේ මේ වගේ වැඩකට යොදා ගන්න. මේ වගේ දෙයක් ඉගෙන ගන්න. ඉතින් මේ කරන jobs ඒ වගේ තමයි මම පොඩි tip එකක් දෙන්නම් ඔයාලා පටන් ගද්දී මේ දේවල් කරද්දී මුලින්ම කලබල වෙන්න එපා. හැම ජොබ් එකක්ම කරන්න යන්න එපා. දවසට එක ජොබ් එකක් වා කරත් ඔයා දෙයක් ඉගෙන ගන්න නිසා හිමීට කරන්න. එකපාර ගොඩක් කරන්න යන්නත් එපා. එක මේ වගේ ජොබ්ස් ඕන තරම් හැමදාම එනවා ඔයාට. අඩුවක් නැති වෙන්න එනවා. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ වැඩ කරන්න. ඉතින් මේ වගේ ගොඩක් කරන්න පුළුවන්. ඉතින් දවසට සම ඩොලර් 5-10ක් වා ගන්න පුළුවන් තත්ත්වයට ආවට පස්සේ ඔයාට ප්‍රශ්නයක් නැහැ. ගෙදරදීවත් කරන්න පුළුවන්. ඉතින් කිසිම ගැටලුවක් නැතුව මේ වගේ ජොබ් එකක් කරන එක එච්චර අමාරුත් නැහැ. ඉතින් මේ එකක් දෙයක් කරන්න පටන් ගත්තට පස්සේ ඔයාලට හොඳට ප්‍රැක්ටිස් එකක් එනවා. ඉතින් පොඩ්ඩක් දවසට පැයක් විතර මහන්සි වෙන්න තියෙන. ඉතින් ඒ වගේ පොඩි දේවල් ඉතින් මේ වගේ chance තියෙද්දි ඒක අරගන්න. ඉතින් ඒ වගේ මම අපව මතක් කරන්න මගේ YouTube channel එකට ඔයාලා subscribe කරලා නැත්නම් තාම අනිවාර්යෙන් YouTube එකේ අර්ජුන ගිහාන් කියලා search කරලා
සබස්ක්‍රයිබ් කරන්න channel එක. ඒ වගේම තමයි මම හදපු ගොඩක් වීඩියෝස් තියෙන Emoney ගැන. ඉතින් හැම එකක්ම බලන්න පුළුවන් නම් හොඳයි. ඔයාලා බලලා idea එකක් ගන්න. හොඳයි. මම හිතනවා Picoworkers ගැන ඔයාලට idea එකක් එන්න නැති කියලා. ඉතින් මොන හරි ගැටලු තියෙනවා නම් මේ ගැන මේ වීඩියෝ එක ගැන ඔයාලා comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම විශේෂයෙන් මතක් කරනවා මේ link එක ගිහලා sign up වෙන්න. ඒ වගේම විශේෂයෙන් තව මතක් කරන දෙයක් තියෙනවා. ඒ වගේ මෙතන free Photoshop course එකක් තියෙනවා. ඔයාලට සම්පූර්ණයෙන් Photoshop ඉගෙන ගන්න පුළුවන් free. මේ course එකේදී ඔයාලට ඉගෙන ගන්න ඕන කොහොමද Photoshop පටන් ගන්න ඉගෙන ගන්න. මේක සාමාන්‍යයෙන් ඔයාලා ගිහලා course එක ඉගෙන ගන්න දෙයක් නෙවෙයි. මේකෙන් ඔයාලා සල්ලි හොයන්න ඉගෙන ගන්න Photoshop course එකක්. ඉතින් ඔයාලා මේක download කරලා බලන්න. නොමිලේ තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න කොහොමද download කරගන්න කියලා. ඉතින් subscribe කරන්න, comment කරන්න, like කරන්න වීඩියෝ එකට. අපි තව වීඩියෝ එකදී කතා කරමු.